වෙනදා වගේම ගොඩක් ආදරෙන් ඔයාලා හැමෝම අපේ channel එකට පිළිගන්නවා. අද කියලා දෙන්නේ ගොඩක් රසට පැණි කජු හදාගන්න විදිය. අපි එහෙනම් බලමු වීඩියෝ එකට ගිහිල්ලා කොහොමද හදාගන්නේ කියලා. මුලින්ම මේ විදිය භාජනයක් ලිපේ තියාගෙන වතුර තියනවා නම් ඒ ටික හිඳුනට පස්සේ මම මේ ටික හදාගන්න සීනි අරන් තියනවා ග්‍රෑම් 300ක්. එතනදී මුලින්ම සීනි ග්‍රෑම් 150ක ප්‍රමාණයක් මේ විදියට එකතු කරනවා. ඊට පස්සේ ගින්දර අඩු කරලා කැරමල් කරගන්න ඕන අඩු ගින්දරේ. මෙන්න මේ විදියට සීනි ටික හොඳට කැරමල් වුණාට පස්සේ මම අනිත් සීනි ටිකත් එකතු කරගන්නවා. මෙතනදී ගින්දර වැඩි කරගෙන තිබුණා නම් මේ පාට ගන්න අමාරුයි. එහෙම වුණොත් කළු වෙලා තද පාටක් තමයි එන්නේ. ඒ වගේම තිත්ත රසකුත් එන්න බලනවා. ඒ නිසා ගින්දර අඩු කරගෙන මෙන්න මේ වගේ පදමෙදී මම අනිත් සීනි ටිකත් එකතු කරගෙන ඒ ටිකත් හොඳට මේ පාටටම කැරමල් කරගන්නවා. මේ විදියට ඒ සීනි ටිකත් කැරමල් වුණාට පස්සේ බටර් හරි මාගරින් හරි ග්‍රෑම් 10ක විතර ප්‍රමාණයක් එකතු කරගන්න ඕනේ. බටර් හරි මාගරින් හරි ගොඩක් වැඩි කරගන්න එපා. ඒ වගේම තමයි අතහුරු කෙනෙක්ට නම් මේවා නොදැම්ම කියලා ප්‍රශ්නෙකුත් නැහැ. මේකෙදි වෙන්නේ අපි තුනී කරගන්නකොට අපිට පහසෙන් තුනී කරගන්න කාලය හැදෙන එක තමයි. ඒ නිසා බටර් හරි මාගරින් හරි පොඩි ප්‍රමාණයක් එකතු කරන්න ඕන. ඊට පස්සේ Tamanට කැමති ප්‍රමාණයට ලුණු චුට්ටක් එකතු කරන්න. ඊට පස්සේ අපි බෙදලා හදාගත්ත රට කජු මම ග්‍රෑම් 250ක් තමයි අරන් තියෙන්නේ. මේ විදිහට ටික ටික එකතු කරගන්න ඕනේ. ඒ ටික ඔක්කොම දාලා හොඳට කලවම් කරගන්න ඕනේ. අපි බැද්දාම රට කජු වල පොතු යනවා. මේකෙදි පොඩ්ඩක් ඉතුරු වෙලා තියෙනවා. ඒ වුණත් අපි මේක හදාගත්තට පස්සේ ඒ බවක් පේන්නේ නැහැ. මතක ඇතුව මේ වෙලාවේදී ලිප ඕෆ් කරගන්න. මේ විදිහට හොඳට කලවම් කරගෙන අපි කලින් බටර් හරි මාගරින් හරි එහෙම නැත්නම් පොල් තෙල් හරි ගාගත්ත ට්‍රේ එකක එහෙම නැත්නම් තුනී කරගන්න සුදුසු භාජනයකට මේ ටික අස් කරගෙන හොඳට තුනී කරගන්න ඕනේ. හදිසියක් වෙන්න දෙයක් නැහැ. මේක ගොඩක් ඉක්මනට ඝන වෙන්නේ නැහැ. පරිස්සමට වෙලාව අරගෙන අපිට උවමනා විදියට මේක තුනී කරගන්න පුළුවනි. තුනී කරගෙන මේකේ තියෙන තද රස්නේ ගතිය ගියහම කපා ගන්න ඕන විදියට මම කෑලි ටික මාක් කරගන්නවා. ඊට පස්සේ හොඳට නිමුණට පස්සේ අපිට පුළුවන් මේක කෑලි ටික වෙන් කරගන්න මෙන්න මේ විදියට. ඔන්න ඉතින් මේ විදියට රසවත් පැණි කජු එකක් ඉක්මනින් හදා ගන්න පුළුවනි. ඔයාලත් මේ විදියට හදලා රස බලන්න. නොදන්න කෙනෙක්ට උනත් වරදින් නැතුව හදා ගන්න පුළුවන් මේ විදියට හැදුවොත්. අපි ගොඩක් වෙලාවට කඩෙන් ගත්තාම පැණි කජු වල තියෙන්නේ පොරි එහෙම නැත්නම් විලඳ. ඉතින් මේ විදියට ගෙදර හදාගත්තාම අපිට තේ එකක් බොන වෙලාවට සීනි නොදා කහට එකක් බොන්නත් පුළුවනි. ඒ වගේම මේක හදාගත්තට පස්සේ කල් තියා ගන්න පුළුවනි සති 2ක 3ක විතර කාලයක්. එහෙනම් ඉතින් ඔන්න ඔයාලත් මේ විදියට හදලා රස බලන්න. ආයෙත් මේ වගේම තවත් අලුත් වීඩියෝ එකකින් හම්බෙමු. ඒ වගේම මේ වීඩියෝ එක නරඹුවාට ඔයාලට ගොඩක් ස්තුතියි.